ආයුබෝවන් කියලා පිළිගන්නවා සෙල්ලින් ශ්‍රී ලංකා YouTube channel එකට ඔයගොල්ලෝ හැම කෙනෙක්ම. ඔයාලා ඉඩමකුත් එක්කලා ගෙයක් හොයන කෙනෙක් නම් මේක ඔයාලා බලන්න ඕනි වීඩියෝ එකක්. මේකේ ඉඩම ගැන මුලින්ම කතා කරොත් ඉඩම අක්කර දෙකක ප්‍රමාණයක් තිබෙනවා. ඒ වගේම මේක වගා කරන්න පුළුවන් විදිහට හදපු භූමියක්. මේ වෙනකොටත් මේකේ පොල් පැල 20ක් සහ කෙහෙල් පැල 10ක් හදලා තියෙනවා. ඒ වගේම මේකේ අඩි 200ක් ගැඹුර නල ලිඳක් තියෙනවා. ඒක බීමට ගන්න පුළුවන්. ඒකට ෆිල්ටරයක් හයි කරලා තියෙනවා. එතකොට ඉඩමේ ඔප්පුව ගැන කතා කරොත් සින්නක්කර ඔප්පු තියෙන්නේ, විදුලිය තියෙනවා. ඊට පස්සේ නිවස ගැන කතා කරොත් නිවස කාමර 4කින් යුතු අලුතින් ඉදිකර නිවසක් තියෙන්නේ. ඒ වගේම නිවස හතර වටම වැරැන්ඩා ගහලා තියෙනවා. සාලේ කුස්සිය කෑම කාමරේ ටයිල් අල්ලලා තියෙන්නේ. ඒ වගේම සුදු යකඩ ජනෙල් දාලා තියෙනවා. වහලට සීට් වහලා තියෙන්නේ. ඉතින් නිවසේ කුස්සිය එහෙමත් හොඳට හදලා තියෙනවා. මේ හැම දෙයක්ම හොඳට තියෙනවා. ඉතින් මේකේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. ඔයාලට මිල ලක්ෂ 80ක් කියලා තමයි කියන්නේ. පහතින් අපි ටෙලිෆෝන් නම්බරේ දාලා තියෙනවා. ඒකට කෝල් එකක් දීලා ඔයාලට වැඩි විස්තර ලබා ගන්න පුළුවන්. මේ ඉඩම තියෙන්නේ බදුල්ල මහියංගනේ පාරේ කුරුවීතැන්න CBL factory එක ඉදිරිපිට ප්‍රධාන පාරට මීටර් 50ක් දුරින් තමයි මේ නිවස සහ ඉඩම තියෙන්නේ. ඉතින් වැඩි විස්තර දැනගන්න ඔයාලා පහතින් තියෙන ටෙලිෆෝන් නම්බරේට කෝල් එකක් දීලා හැම දෙයක්ම දැනගන්න පුළුවන්.